ආයුබෝවන් ඔයාලට. ඔන්න අද මම ඔයාලට ගෙනාවේ ගොඩක්ම විශේෂ වීඩියෝ එකක්. මේ වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්නේ කැවුම් හදන විදිය. ඒ වුණාට අපිට සාම්ප්‍රදායික තාච්චි අවශ්‍ය වෙන්නේ නැහැ. සීනි ඕනත් නැහැ, පැණි ඕනත් නැහැ. ඉතින් අපි මේක හදන්නේ හකුරු වලින්, පැණි වලින් හදනව වගේම රසම රස පැණි කැවුම් ඔයාලට හදාගන්න පුළුවන්. තාච්චිය වෙනුවට අද මම පාවිච්චි කරන්නේ සාමාන්‍යයෙන් අපි උයන භාජනයක්. ඉතින් හරිම ලේසියෙන් හරිම ඉක්මනට ඕනම කෙනෙකුට මේ විදිහට කැවුම් උයා ගන්න පුළුවන්. අපි දැන් බලමු කොහොමද හදන්නේ, මොනවද අපිට ඕන කරන්නේ කියලා. ඕන කරන දේවල් වල ලිස්ට් එක ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ තියෙනවා. මුලින්ම කැවුම් මිශ්‍රණය හදාගන්න මම මේ බෝල් එකට එකතු කරනවා හාල් පිටි කෝප් එකමාරක්. ඒ කියන්නේ ග්‍රෑම් වලින් නම් 200යි. පාන් පිටි කෝප භාගයයි. ඒ කියන්නේ ග්‍රෑම් 65යි. ලුණු තේ හැඳි කාලක්. මුලින්ම අපි ටික හොඳට හලා ගනිමු. ඊළඟට මම එකටම එකතු කරනවා මාදුරු තේ හැන්දක්. දැන් මේ ටික චුට්ටක් කවලම් කරලා අපි මේ මිශ්‍රණය පොඩ්ඩක් පැත්තකින් තියාගනිමු. මෙතන මම අරගෙන තියෙනවා කැමති හකුරු වර්ගයකින් ග්‍රෑම් 200ක්. ඒකටම තද උණු වතුර කෝප භාගයක් දාලා මේ වගේ තිය කර ගන්න. ඊළඟට අපිට පුළුවන් මේ වගේ අපේ හකුරු මිශ්‍රණය පෙරා ගන්න. මේ වගේ ඉතිරි වෙලා තියෙන හකුරු ටිකත් හැන්දකින් මේ වගේ තිය කර ගන්න පුළුවන්. මම දැන් කරන්නේ අපේ හකුරු මිශ්‍රණය පිටි මිශ්‍රණයට එකතු කරලා මේ වගේ කවලම් කර ගන්නවා. මිශ්‍රණය ඝන වැඩි නම් ඔයාලට පුළුවන් සාමාන්‍ය වතුර චුට්ටු චුට්ටු එකතු කරන්න. දැන් ඔයාලා වතුර එකතු කර කර මම මේ පෙන්නන පදමට හදා ගන්න. මෙන්න මේක තමයි පදම. හැන්දෙන් අරගෙන මේ වගේ උඩට උස්සලා වක් කරනකොට මෙන්න මේ විදිහට තමයි වැටෙන්න ඕන. අද මම හදන්නේ මේ කාලේ කෝප්පෙන්. ඒකෙන් එක කැවුමකට හරියනවා. ඉතින් ඔයාලට පුළුවන් කාලේ කෝප්පයක් නැත්නම් මිලිලීටර් 60ක් අල්ලන ඕනම කෝප්පයක් ගන්න. දැන් ඔන්න අපේ තෙල් එක හොඳටම රත් වෙලා තියෙනවා. රත් වුණු තෙල් එකට මම කාලේ කෝප්පෙන් එකක් මිශ්‍රණය දානවා. මේකෙදි ඔයාලට චුට්ටක්වත් මහන්සි වෙන්න ඕන නැහැ. මේ වගේ නිකම්ම වක් කරන්න තියෙන්නේ. කැවුම් එක නිකම්ම පිම්බිලා උඩට එනවා. ඒ වෙලාවට ඔයාලට පුළුවන් හැන්දෙන් තෙල් ඉහින්න. දැන් අපි කැවුම් එකේ ලස්සනම හැඩය තියෙන අනිත් පැත්තේ කැවුම් එකේ මේ පැත්ත හොඳට පාට වුණාට පස්සේ ඔයාලට පුළුවන් අනිත් පැත්තට හරව ගන්න. හැන්දෙන් හොඳට තෙල් ඉහලා හොඳට රන්වන් පාට වුණාට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ තෙල් බේරලා අයින් කරගන්න. අපි දැන් තව එකක් බලමු. නිකම්ම මේ වගේ දාන්න
එතකොට නිකම්ම පිම්බිලා උඩට එනවා. මේ කැවුම් හදන දවසට වඩා මෙලෙක් වෙන්නේ දෙවනි දවසේදී. ඉතින් ඒක නිසා හදන දවසේදී චුට්ටක් හයියට තියන්න පුළුවන්. ඒත් ඊළඟ දවස වෙනකොට මේක හොඳටම මෙලෙක් වෙනවා. ඉතින් බලන්න හරිම ලස්සන කැවුම් ටිකක්. සාමාන්‍යයෙන් කැවුම් හදන්න බෑ කියලා හිතාගෙන ඉන්න අයට හරිම ලේසියෙන් කැවුම් හදන්න පුළුවන් ක්‍රමයක්. ඉතින් දැන් ඔයාලා හැමෝටම මේ අවුරුද්දේදී කැවුම් හදන්න පුළුවන්. ඒ වගේම සීනි, පැණි නැතිව පැණි කැවුම් හදන්නත් පුළුවන්. මේ අලුත් අවුරුදු මේසයට රසම රස ලස්සන පැණි කැවුම් හදලා පවුලේ අය නෑදෑ හිතමිතුරන් එක්ක රස විඳින්න. මේ වීඩියෝ එක ගැන ඔයාලට ගැටළු යෝජනා ඇති. ඒව පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.